ලංකාව කියන්නේ අතීතයේ ඉඳලම සුන්දර ස්ථානයක්. අපිට එක දවසක් හරි අතීතයට ගිහිල්ලා ලංකාව දිහා බලන්න පුළුවන් වුණා නම් ඒක මොන වගේ තියෙද? ඇත්තටම ඉතින් අතීතයට ගිහිල්ලා අපිට ලංකාව දිහා බලන්න බෑ. හැබැයි අද අපි ඔයාලට අරන් ආවේ විදේශිකයෙකුගේ කැමරා කාචේ සටහන් වුණු ලංකාවේ සුන්දර අතීතයේ ඡායාරූප කිහිපයක්. ලංකාවේ අතීතය ගැන මොන වගේ දෙයක්ද ඔයාලට දැනුනේ? මේ දැකපු ඡායාරූප වලින් සමහර තැන්වල ඔයා ගිහිල්ලා ඇති. ඒ වගේම ඔයා හොඳටම දන්නවා ඇති මේ තැන් මොනවද කියලා. ඔය වගේ තමයි ශ්‍රී ලංකාවේ අතීතයේ තිබිලා තියෙන්නේ. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සියලුම දෙනාට සුබ දවසක්.